දන්නවනේ දැකලා ඉතින් මාව කවුද කියලා. 225 parliamentary seats and have struck a chord with sections of Sri Lanka's conservative middle class and Sinhalese youth. But their behaviour at anti-war rallies like this one in 2006 have upset more moderate Sinhalese Buddhists. හරි බලන්න බලන්න බලන්න. මුන් මොකුත් කියලා හිතන්න. ෆෝන් එක දෙන්න මගේ. ෆෝන් එක දෙන්න පොඩ්ඩක් ඉන්න. කැමරා ඇතිනේ. ඒක හම්බෙමු. පොඩ්ඩක් ෆෝන් එක දෙන්න පොඩ්ඩක් ඉන්න. මේ වාහනේ අරන් ගනින්. මේක මුගයන්ම හම්බයන්ට ඔක්කොම මේකේ සෙල්ලම් දාන්න පුළුවන්. මේ ෆෝන් එක දෙන්න මගේ. ෆෝන් එක මන් දෙන්න පොඩ්ඩක් ඉන්න වාහනේ අරන් ගන්න. පොඩ්ඩක් නේ. ඔයා එකට එන්නකෝ ඉන්න පොඩ්ඩක්. ඔය මෝටරේ අරක පොඩ්ඩක් බලන්න. ඒ අරක අරපන් බං ඒකේ. ඒ ගලන හරි හරි හරි. යන්න ඕනේ නෑ නෑ නෑ. මගේ වාහන මගේ ෆෝන් එකේ කවුද මේ? එන්නේ කියලා DIG එකට දෙන්න. යන්නේ එක එක. වාහන එක මෙහෙන් තියලා ෆෝන් එක දෙන්න. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්නකෝ. තවුසගේ ෆෝන් එක දන්නේ නෑ මට. ෆෝන් එක දෙන්න. ඒ ෆෝන් එක DIG එකට දෙන්නල මේ රාජකාරි ඉවර කරලා තමයි පොලිසිය දැනගනින්න තමුන්නාන්සේලා. එහෙම එහෙම බලු සක්කිලි වැඩ කරන්න එන්න එපා. අතෙන්ට ගිහලා මොකද්ද කිව්වේ? අරින්න එපා ගේට්ටුව මුන්ට. එහෙම තමයි සලකන්නේ. මේ ගෙදර ඕපි ඩියුටි කරනවා කියලා මම ආවේ. හරි. පස්සේ මෙයා හරට ඒ සිද්ධියක් ඇති වෙන්න පුළුවන්. ඔය ඔය ටේල් ලයිට් එකේ ප්‍රශ්න තමුසෙලාට. ඈ? ඔක්කොලි පරේ ෆෝන් එක දෙන්න. යන්න එපා ඒක. ඔය වහන් ඉඳලා නවත්තපන්. උන්ට නීතිය උගන්වලා නීතියට කලින් ඔබ සදාචාරය ඉගෙන ගන්න මේ රටේ. මනුස්සකම ඉගෙන ගනින්න. වල් පරයෝ. රුපියල් 100ට 1000ට නෙමෙයි බේසික පුතාලා. නීතිය කතා කරන්න එනවා. නීතිය ඔක්කොම රැකෙයි මේක මේ සංඝයා වහන්සේලා මේක රැක්කේ නැත්තම් සිවුරට සලකන්න බැරි උන්ද මේ. මහ ලොකුට ධර්ම චක්‍ර ගහන් ඉන්නේ මේක රකින්න. දැන් මෙතන යන්නේ අපි. දැන් උඹලා වීඩියෝ දාලා පෙන්න බලන්නකෝ. තකෝ අවුලක් තිබුණත් ඒ අවුල ලියලා ඒක නිරාකරණය කරලා දැනගන්න ඕනේ. ආ? බෑ බෑ කීයක් අපි අර කොහෙන්ද ආවේ? මේ මහරයා ටේල් ලයිට් දාන්නේ. මං පාරේ හරි ලයිට් එක පිච්චෙනවා මගේද? මොකා හරි. මුන් අර්ථකථනය කරන්නේ. කියන්න ගියෙත් නෑ මං මේ ආවලා ආවලා කියලා. මං මේ සාමාන්‍ය මනුස්සයෙක් විදිහට යන්න කිව්වේ. සුඩුවත්ත මහත්තයා. නම්බර් නෑ අපේ වැඩක් නෑ නේ මේ. මහත්තයා මං මේ අපේ මේ ගෝඨාභය මහත්තයා ගැන උදේට ගිහින් මං පන්සලේ අද උදේ ආවනේ ගෝඨාභය මහත්තයා. ඉතින් මේ එන ගමන් රෑ ලයිට් එකේ ලයිට් එක ගිහිල්ලා ඉතින් මේ මං ආව හයිවේ එකේ ආවේ. එතනින් ඇවිල්ලා මට යන්න දෙන්නේ නෑ දැන් මෙතන පැය ගාණක් සිවුරක් ඉතින් මේ තොට හාමුදුරුවෝ පේන්නේ නෑනේ කාලා පනි පල්ලා. අරන් යන්න පරප්පු ටිකක් පී ගත්තා. පොඩි ප්‍රශ්නයක් වුණා. මං ඕන දෙයක් ඒක මේ කතා කරගෙන යනවා. අපේ මේ මහත්තයත් ආවා. හමුදලා ඔය වැදුවට අපරාධ. අපි එන්න චෙක් කරන්න. කම්බියෝ නම් යයි. කුට්ටියක් දීලා. නිලධාරීන් දෙන්න බීලා. ඕන එනකොට දැක්කා ගේට්ටුව. ඇයි පොලිස් කාරයෝ කතා කරන්නේ? මුන් තමයි මේ රට නැති කරන්නේ. උන්ට එන්න කියලා උගන්වන්න ඕනේ. යන්න නෙමෙයි බලෙන් යන්න. හෙට එන්න කියා බලන්නකෝ. ආණ්ඩුවක් පෙරලන මේ අම්මගේ රෙද්දෙන්. එච්චරයි කරන්නේ.. නම් ඔප්පු කරන්න අවුලක් නෑ. ඉඳලා බීලා ඔප්පු කරන්නේ මම ඉන්නේ. අමුදල හිතුවද මම මොකෙක් කියලාද? කොළ මේ වාහන නම්බර් හොයාගෙන දුන්නනේ කොපි. කොළ ඔක්කොම ට්‍රේස් කරන්න ඕනේ. මේ දේශපාලන බලය නෙමෙයි මතක තියාගන්න ඉන්න. මේ දේශපාලන බලය නෙමෙයි මේ කතා කරන්නේ සමාජ බලය. දේශපාලන එක බල් එකක් ගණන් ගන්න නෑ අපි. පාරේ යනවා දැකලා මේ හාමුදුරු කෙනෙක් ඕන එකක් ඒකයි. ඒක මතක තියාගෙන වැඩ කරපියව. මේ රටේ සිවුරට සලකපියව. මේ රටේ පාදිලියට සලකපියව. ගස් බල්ලෝ. මොන හම්බෙන්ගේ රුපියල් 1000ක් දැක්කනම් ඔක්කොම හරි. ඒ වාහන ලියාගන්න පොටක් ගහ අපි ගහගෙන ඉන්න. මොකද වෙන්නේ කියලා බලන්න. නෑ ජාම එක වෙච්ච එක තමයි හම්බ වෙන්නේ මෙතන හම්බ වෙන්නේ නෑ එකෙක්වත්. හම්බ වෙන්නේ ෆුකට එන්නේ කොපි. තවත් තව එකට කියන්න එන්න එපා බලන්න. යකෝ වැදගත් නිලධාරියෙක් නම් මේ මිනිස්සුන්ට පහදලා ඒක අදාළ රාජකාරී කරන්න පුළුවන් වෙන්න ඕනේ. තවත් කෙනා ඔහු කුමාරයන් බයිනවද? කුණුහරුප යකෝ කුණුහරුප කතා නොකරන එකේ විපාකෙ මේ. තොපි ඔක්කොම හිතන් ඉන්නේ මේ හාමුදුරුවෝ යකෝ කොන්නෝ කියලාද? නැති බැරි දුප්පත් වලින් පවුල් වලින් ආපු. උඹලා ඔක්කොම හිතන් ඉන්නේ මේ අනේ මෙහෙම එන්න ඕන කියලාද? ඔය ගම් වල ඔය නිකන් අහිංසක හාමුදුරුවෝට දාන පාට් දාන්න එන්න එපා තොපි. ඔක්කොම හිතන් ඉන්නේ මේ හාමුදුරුවෝ කොන්නෝ කියලා. මේ අනුන්ගේ බත් ටික කන හින්දා. මල් පරයෝ. ඒක දැනගනියව. අර යකෝ අනුන්ගේ බත් කෑවත් කොන්දක් තියෙනවා අපිට. ඒක තමයි අපි අභිමානේ. උන්ට හොඳට උගන්වන්න ඕනේ මුන්ගේ නේ උන්ගේ ලොකු උන්ගේ ඉඳලා. ඔක්කොම හිතන් ඉන්නේ මේකේ මේ තුවක්කුවට මේ පිළ ඇඳුමට හැම එකක් නෑ. තවත් ගොඩවන්න එපා මෙතන අවුලක් කරලා යන්න හොඳ. තවත් ගොඩවන පරයෝ. අය නම්බර්ස් ටික ගත්තා. නම්බර්ස් ටික. නම්බර් වාහන දෙකයි ආවේ. මේ වාහන තුනයි. දෙකයි. ඉස්සෙල්ලා ආපු කාර් එක. අර කාර් එකයි අරකයි අර මට කියපු කැබ් එකේම නම්බර් එක විතරයි ගන්න බැරි වුණේ. මොන? මං කිව්ව එකද? ඔව්. ඒක මං ගත්තා. හැබැයි මෙහෙට ගියේ නෑ. නෑ අර ඉස්සරහ තියෙන. PD 25 63. ඈ? PD 25 63. ඔව් ඔව්. කූඩා. අනිත් එක 22 42 KQ.